අද බලමු ඔයාලට මෙන්න මේ පේන විදිහේ ලයිට් රේ ඉෆෙක්ට් එකක් හදාගන්න. ඉතින් මේ තියෙන මම ඒක හද ප්‍රොජෙක්ට් ෆයිල් එක right. අපි බලමු කොහොමද මේක හදාගන්නේ කියලා. ඉතින් ඔයාලට මම මෙන්න මේ යූස් කරන බෑග්ග්‍රවුන්ඩ් ඉමේජ් එක මේ ප්‍රොජෙක්ට් ෆයිල් ෆොන්ට් එහෙම ඔක්කොම ඩිස්ක්‍රිප්ෂන් එකේ මගේ වෙබ්සයිට් එකේ ලින්ක් එක තියෙනවා. ඒකෙන් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මම කරන්නේ මේක සිලෙක්ට් කරලා Photoshop එකේ අලුතෙන් ටැබ් එකකට දාගන්නවා. මෙතන ඔයාලට පේනවා මෙතන බාර් එකට තමයි දාගන්න ඕනේ අපි. මෙතනින් දාගමු. ඊට පස්සේ මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. මම මේ Ctrl 0 press කරලා frame එකේ size එකට අරගන්නවා. අරගෙන මම මේ Ctrl J press කරලා copy එකක් ගන්නවා. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මේ background එක select කරලා මෙහෙම ඇදගෙන මෙන්න මෙතන plus mark එක ගාවට ගිහිල්ලා copy එකක් ගන්න. හරි ඊට පස්සේ මම දැන් මේ copy එක visibility off කරගෙන මම මේ background කියන layer එක select කරලා text tool එක අරගෙන text එකක් හදා ගන්නවා. අපි මේ දෙමු light කියලා. හරි දීලා මම දැන් මේ text එක select කරලා Ctrl T press කරනවා. T press කරලා free transform අරගෙන මේක මට අවශ්‍ය ගන්නට zoom කරගෙන පොඩ angle එක උනා මම මෙතනින් 0 press කරමු. එතෙන්ට ගිහිල්ලා හරි වීඩියෝ එක මැදින් නැවතේ පුංචි දෙයක් කියන්න. ඔයාලා ගේමින් ගැන අලුත් දේවල් ඉගෙන ගන්න කැමති නම් දැන්ම මේ YouTube channel එක subscribe කරන්න. channel එකේ link එක තියෙනවා description එකේ. එහෙනම් අපි ආයිත් වීඩියෝ එකට යමු. ඊට පස්සේ අපි මේක අවශ්‍ය ගන්න zoom කරගමු. හරි මම මෙන්න මේ ගන්නට හදාගෙන මෙන්න මේ හරියට තියා ගන්නවා. ඊට මම move tool එකට මාරු වෙලා මම කරන්නේ මේක right click කරලා එතන තියෙන rasterize type කියලා මේක උඩ select click කරන්න. එතකොට මේක rasterize layer එකක් වෙනවා. ඉතින් මම දැන් මේකේ Ctrl J press කරලා copy එකක් ගන්නවා. copy එකක් අරගෙන මේ යට තියෙන layer එක select කරලා Ctrl එකයි T අකුරේ press කරනවා. Ctrl T press කරලා මම දැන් කරන්නේ මේක right click කරලා දැන් flip vertical කියලා මේක උඩ click කරනවා. ඊට පස්සේ මේක vertical විදිහට flip වෙනවා. මම දැන් මේක මෙහෙම පල්ලෙහාට අදිනවා. තාපොට මේ උඩට ගමු. ඔයාලට පුළුවන් මේ keyboard එකේ arrow keys වලින් කරගන්න. හරි මේ විදිහට මම මෙතන හරිය press කරනවා. press කරලා මෙතන ඔයාලට rule එක බලන්න පුළුවන්. ඔය rule එක ඔයාගේ interface එක නැත්නම් control එකයි R අකුරේ press කරන්න. අද ඔයාලට ගිහිල්ලා මෙතන view වලට ගිහිල්ලා දැන් දෙන rule එක කියලා මේක උඩ click කරාමත් rule එක ගන්න පුළුවන්. ඉතින් මම rule එකේ මේ වගේ line එකක් අරගන්නවා මෙන්න මේ හරියට විතර. line එකක් අරගෙන මම මේ ආයිත් මේ යට layer එක උඩ select කරලා Ctrl T press කරනවා. Ctrl T press කරලා මේක right click කරලා මෙතන දෙනවා warp කියලා මේ warp කියන එක උඩ click කරනවා. so ඔයාලට මෙන්න මේ විදිහට කොටු එනවා බලා ගන්න පුළුවන්. මම දැන් කරන්නේ මෙන්න මේ points වලින් මට අවශ්‍ය ගන්නට මෙන්න මේ light එක ගාවට ඇද ගන්නවා. මේ විදිහට right මේ විදිහට ඇදගමු අනිත් ඒවා ඔයාලට පුළුවන් මේක හැදගන්න වැඩි කරන්න මේ විදිහට ඩොට් කියන ඒ ඩොට් වලින් අදින්න පුළුවන්. මේක මෙන්න මේ ගානට හදාගමු. හරි ඊට පස්සේ මම මෙතන enter button එක press කරගන්නවා. මේ විදිහට හදාගත්තා. දැන් අපිට කරන්න තියෙන්නේ මෙන්න මේ line එක අයින් කරගන්න. line එක අයින් කරලා මෙතන උඩට අදගෙන පුළුවන්. මේ line එකක් ගන්න ඔයාලට පුළුවන් මේ rule එකේ මේ numbers වලින් මේ විදිහට පල්ලෙහාට ඇද්දම mouse එකේ left click එක press කරගෙන එතකොට ඔයාලට මේ විදිහට line එකක් එනවා. හරි මම දැන් කරන්නේ මෙතනින් මේ layer එක off කරගන්නවා. මුලින්ම මම කරන්නේ මේක background එක dark කරගන්නවා. මම මේක select කළා. මෙතන adjustment layers වලට ගිහිල්ලා hue saturation කියන එකට යනවා. ගිහිල්ලා මම මෙතනින් තියෙනවා saturation කියලා මේක ටිකක් අඩු කරගන්නවා.
ඔයාලට අවශ්‍ය ගන්නට පුළුවන් මේක image එක විදිහට අඩු කරගන්න පුළුවන්. මම මේකට අඩු කරගෙන මෙතන adjustment layer වලට ගිහිල්ලා දැන් exposure කියලා exposure කියන එකට ගිහිල්ලා මේ exposure value එක අඩු කරගන්නවා. අඩු කරන මට මෙතන තියෙනවා gamma creation කියලා මේ ටිකක් වැඩි කරගන්නවා. වැඩි කරලා මම මේ විදිහට තියලා මෙතන exposure layer එක මම මෙතන text layers වලින් පල්ලෙහාට දා ගන්නවා. හරි ඊට පස්සේ මම මෙතනින් අපි දෙවෙනිට හදපු මෙන්න මේ වගේ මෙන්න මේ text එක visibility off කරගෙන අපේ මෙන්න මේ background layer එකේ උඩින්ම දාගත්ත background layer එකේ visibility on කරගන්නවා. visibility on කරගෙන අපි මෙතන background layer එක select කරලා right click කරලා මෙතන create clipping mask කියලා මේකට click කරනවා. එසාට බලගන්න පුළුවන් මෙතන text එකේ විදිහට mask එකක් add වුණා. මම දැන් කරන්නේ මෙතන text layer එක select කරලා මේ double click කරනවා. මේ පැත්තට ඇවිල්ලා double click කරලා layer style ගන්නවා. layer style වල මම stroke කියන එකට යනවා. stroke එකට ගිහිල්ලා මම stroke එක හතරක් විතර තියෙනවා. white color එකට outside එක තියෙන්නේ. එතකොට මම මෙතනින් outer glow එකට ඇහිලා මම මේවා මේක වෙනස් කරන්නේ ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් වෙන්නේ. දාගත්ත ගමන් මම මේකේ opacity එක වැඩි කර ගන්නවා. opacity වැඩි කරගෙන මම මෙතන screen කියන එක overlay කියන එකට දා ගන්නවා. දාගෙන මෙතන මම color එකට දා ගන්නවා. දාලා මෙතන size එක උඩරිම වැඩි කර ගන්නවා. සෝට මෙන්න මේ වගේ බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මම දැන් කරන්නේ inner glow කියන එක select කරලා glow එකක් add කරගන්නවා. මම මේක reset default කරගන්නවා. මම මේක කරන්නේ blend mode එක overlay එකට දාලා opacity එක වැඩි කරගන්නවා. වැඩි කළා මම මේක color එකට දාගෙන එතන මේ edge එකට දාගෙන මම මෙතන size එක වැඩි කරගන්නවා. එතකොට ඔයාලට මේ size එක අවශ්‍ය ගන්නට හදාගන්නකොට මම size එක පොඩ්ඩක් අඩු කරගන්නවා. අඩු කරලා මම මේක okay කරනවා. ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. මේක ඇතුලෙන් light එකක් තියෙන විදිහට බලා ගන්න පුළුවන්. right මම control 0 press කරන්න. දැන් මම කරන්නේ අපි මේ හදාගත්ත මේ layer එක select කරලා මම මේක select කරලා මෙතනින් blending option වලින් overlay කියන එක select කරනවා. overlay එක select කරලා මේක අපි මේකම select කරලා filter වලින් blur ගිහිල්ලා Gaussian blur එකක් add කරගන්නවා. මේකට මම හතරක් තියෙනවා. blur එක හතරක් තියලා මම දැන් මේක okay කරනවා. ඊට පස්සේ okay කරලා මම මේක control එකයි J අකුර press කරලා copy එකක් ගන්නවා. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් copy එක ගත්තාම මේක ටිකක් highlight වෙනවා. මේ විදිහට තමයි copy එක ගන්න කලින් තිබ්බේ. මෙතෙන් copy එක ගත්තට පස්සේ අපි අරගෙන මම දැන් මේක උඩම layer select කරලා කියන්නේ text එකේ මේ light layer select කරලා අපි හදා shadow layer select කරලා මම මේක mask එකක් add කරගන්නවා. add කරගෙන මම foreground background colors default කරගෙන X key එක press කරලා foreground එකේ black color එකක් background එකට white color එකක් දීලා මම gradient tool එක ගන්නවා. gradient tool එක අරගෙන මෙතන ඔයාලට බලන්න පුළුවන් මෙතන option bar එකේ මෙතන තියෙන gradient editor එක මේ gradient editor එක එනවා. ඊට මෙතන තියෙනවා gradient editor එකේ basic කියලා එකක්. basic කියන එකේ අපි මෙතන දෙවෙනි preset එක select කරලා මේක okay කරනවා. okay කරනකොට mouse pointer බලාගෙන පුළුවන් මෙන්න මේ විදිහට වෙනස් වෙනවා. මම කරන්නේ මෙන්න මේ හරිය ඉඳන් මෙන්න මේ හරියට විතර line එකක් ඇඳ ගන්නවා. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට පොඩි මේ fade එකක් බලා ගන්න පුළුවන්. මම මේක ආයෙත් layer mask එක disable කරනවා. මේ තියෙන අපි gradient එක දාන්න කලින් මේ තියෙන්නේ gradient එක දැම්මම පස්සේ. ඉතින් මේ විදිහට ඔයාලට සරලව හදා ගන්න පුළුවන් light gray effect එකක්.